Hello guys, welcome back to Harsh Online YouTube channel. ඉතින් මම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මගේ YouTube channel එක මම ගොඩක් ටෙක් වීඩියෝ තමයි කරන්නේ. ඉතින් අද thumbnail එක තිබ්බා වගේම තමයි අද වීඩියෝ එක කරන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකේ ඉතින් කියලා තිබ්බා ඔයාලට ෆෝන් එකට ලස්සන සැරසිල්ලක් හදාගන්න විදිය. ඉතින් මේක හදාගන්න ඔයාලට පුළුවන් මම මේකටද ගන්නේ මෙන්න මේ විදියට මේ 8 relay module එකක් ගත්තා. එතකොට මේකේ තියෙනවා arduino board එකක්. මේක ඇවිල්ලා arduino nano board එකක්. ඉතින් මම මේ දෙක තමයි ගන්න. මම මේ විදිහට හයි කරලා තියෙනවා මෙන්න වගේ board එකකට. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට arduino nano එකක් හරි arduino uno board එකක් හරි පාවිච්චි කරන්න. ඉතින් ගොඩක් කට්ටිය මේ වගේ වැඩවලට පාවිච්චි කරන්නේ arduino uno board එක. ඉතින් මම arduino nano board එක පාවිච්චි කරනවා. ඉතින් මම මේකේ කෝඩ් ටිකත් යටින් දාලා තිනවා. ඉතින් ඔයාලට ඕන විදිහට හදාගන්න පුළුවන් arduino nano board එකට සෙට් වෙන කෝඩ් ටිකක් දාලා දෙනවා. ඔයාලට හරියට පින් ටිකට ඕන විදිහට ඔයාලට මේක එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක සෙට් කරගන්න විදිහ මම ඔයාලා ඩයග්‍රෑම් එකකුත් අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි ඉතින් මේ විදිහට තමයි මම බෝඩ් එක සෙට් කරන් තියෙන්නේ. බෝඩ් එක සෙට් කරගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට. මෙතන තියෙනවා මේකේ ග්‍රවුන්ඩ් එක ග්‍රවුන්ඩ් පින් එක සෙට් කරන් තියෙනවා. හරිද යාළුවනේ මෙතන ග්‍රවුන්ඩ් එක සෙට් ග්‍රවුන්ඩ් එක වෝල්ට් 5 එක ඊට පස්සේ මෙතන තියෙනවා පින් සෙට් එක. මෙතන මේක 8 මොඩියුල් එකක් හින්දා පින් 8ක් තියෙනවා මෙතන. මේකෙත් තියෙනවා මෙතන මේ හරිය කොනේ තියෙනවා ග්‍රවුන්ඩ් එක. මේ තමයි ග්‍රවුන්ඩ් එක. ඊට පස්සේ මෙතන නිකුත් එහෙම වෝල්ට් එක ඊට පස්සේ පින් ටික මැදින් එන පින් ටික මැදින් එනවා. උතර මේක මේ මෙතන අයින තියෙනවා එක්ස්ට්‍රා පවර් එකක් දෙන්න පුළුවන් මේකට. එක්ස්ට්‍රා පවර්ස් දෙන්න පුළුවන් වෝට් 12ක් වගේ වෝට් 5ක් දෙන්න එක්ස්ට්‍රා පවර්ස්. මේකෙත් තියෙනවා මෙන්න මේ හරිය තියෙනවා එක්ස්ට්‍රා පවර්ස් දෙන්න. ඉතින් මම එක්ස්ට්‍රා පවර් එක දීලා නැහැ. සාමාන්‍ය normal ඉන්නේ කේබල් එකෙන් මම පවර් එක දීලා තියෙන්නේ. මම මේකේ කෝඩ් එක ගහලා තියෙන විදිහට බලමු මේ කෝඩ් එක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ කෝඩ් එක වැඩ කරන විදිහ ඔයාලට පේනවා මේ ලයිට් සිස්ටම් එක යන විදිය. මේ විදිහ තමයි ලයිට් සිස්ටම් එක යන්නේ මේකේ. හරි යාළුවනේ ඔයගොල්ලෝ සිස්ටම් එක වැඩ කරන්නේ ඉතින් ලයිට් හයි කරාම ඒතර ඔයාලට දන්නවා ඉතින් මේකේ මේ වගේ මැද පින් ටික ඔයාලට මෙන්න මේ වගේ මැදට මේ රිලේ එකේ එන මොඩියුල් එකේ මෙන්න මේ වගේ මේකේ මැදට සෙට් කරගන්න ඕනේ. පේනවාද සෙට් කරන් දිනවා මම ඊට පස්සේ ඔයාලට මේකේ ඔයාලට ලයින් එක ගන්න ඔයාලගේ බල්බ් වල ලයින් එක ගන්න මෙන්න මේ හැම එකෙම මෙන්න මේ පින් එකෙන් තමයි ලයින් එක ගන්න තියෙන්නේ. මම මේකේ කෝඩ් එක අනිවාර්යෙන් ඔයාලට යටින් දාලා තියන්නම්. කෝඩ් එක ඔයාලට යටින් දාලා තිනවා ඒක ගන්න. අරගෙන එඩිට් කරලා ඔයාලට ඕන විදිහට හදාගන්න පුළුවන් කෝඩ් එක. ඉතින් මම හදලා දෙන කෝඩ් එකක්